පෙර රජ දවස සිට ලක් දෙරණ පෝෂණය කළ මෙරටටම ආවේනික වූ වාපී සංස්කෘතිය මහා වැව්බැඳි රාජ්‍යයේ සුපෝෂිතවත් නිල් දියවර වැවත් දාගැබත් ගමත් පන්සලත් තුළින් ශිෂ්ට සම්පන්න වූ සමාජ පද්ධතිය ඒ අතීත උරුමය සොයා කිය නිවස් ෆස්ට් ගම්මැද්ද ගමින් ගමට වැවෙන් වැවට ක්‍රියාන්විතය කන්ද උඩරටට ආභරණයක් වන් පේරාදෙණිය ගුරුකුලයෙන් පන්නරයලත් පේරාදෙණිය සරසවියද සහය ඇතිව මේ ගමන අප ඇරඹුවේ අනුරාධපුරය පළුගස්වැව බෙල්ලන්කඩවල වැව් ඉස්මත්තෙන් එහි මූලික අරමුණ වූයේ වැව් වටා එකිනෙක බද්ධ වී ඇති එල්ලංගා පද්ධතිය නිවැරදිව හඳුනා ගනිමින් එය යළි සංවර්ධනය කිරීම සඳහා පිඹුරුපත් සැකසීමයි. වැව් යනු මෙරටටම පමණක්ම ආවේනික වූ අනන්‍ය වූ වාරි පද්ධතියක්. වැව සැබවින්ම අප මුතුන් මිත්තන්ගේ වාරි දැනුමේ සහ ඉංජිනේරු දැනුමේ ප්‍රතිමූර්තියක්. ගම්මැද්ද ගමින් ගමට වැවෙන් වැවට පළමු අධීර ලෙසින් බෙල්ලන්කඩවල ආශ්‍රිතව පැවති වාපී ශිෂ්ඨාචාරය පිළිබඳ මූලික අධ්‍යයනයක නිරත වූ අප දින ගණන් සති ගණන් මාස ගණන් ගෙවා දමමින් ශ්‍රී ලංක වැව්දියෙන් සාරවත් කළ මහා වැව් හා බැඳි කුඩා වැව් 30කට අධික සංඛ්‍යාවක් හඳුනා ගනිමින් සිතියම් ගත කළේ මෙලෙසින්. වැවකින් වාන් දමන ජලයෙන් තවත් වැවක් පෝෂණය කරමින් මෙම වැව් පද්ධති ක්‍රියාත්මක වූයේ හුදෙකලාව ජලය පිරි තටාකයක් ලෙසින් නම් නොවේ. බටහිර විද්වතුන් පවා විශ්මය පළ කර ඇති ලොව කිසි රටක නැති සිරි ලකටම අනන්‍ය වූ මෙම වාරිතාක්ෂණයෙන් කියාපාන්නේ අපගේ ප්‍රෞඩ අතීත ශ්‍රී විභූතිය නොවේද? ඉඩෝරියේ කටෝරත්වයෙන් තැලී පොඩිවී යන මිනිසුන් රළ රැලි නගන නිල්දියෙන් සනහාලන්නට සංවර්ධනයේ හරිත පැහැයෙන් මේ සාරභූමිය දිදුලවන්නට පෙර රජ දවස වැව්බැඳි වාපී සංග්‍රාමය යළි ලක්ධරණී තලය මත විකසිත කරන්නට ගම්මැද්ද ගමින් ගමට වැවෙන් වැවට